ආයුබෝවන්, ඇත් තේරවිලි 3000ට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද 52 වෙනි කොටසේ දෙවෙනි කොටස ප්‍රශ්න අංක 110. එළදෙනට හතරක් තියෙනවා, ගෑණිට තියෙන්නේ දෙකයි. මොකද්ද? කකුල් අකුරු. ප්‍රශ්න අංක 120. උඩහිලට ගහන්නම ඕන යටහිල් දෙක ඇරෙන්න. පිළිතුර ප්ලග් පොයින්ට් එක. ප්‍රශ්න අංක 130. ඕනැ වුණහම වීසි කරනවා, එපා වුණහම ළඟට ගන්නවා. පිළිතුර නැංගුරම. ප්‍රශ්න අංක 140. කලිසම ඇතුලේ තියෙනවා, සාරිය ඇතුලේ නෑ. පිළිතුර සිපර් එක සාක්කුව. ප්‍රශ්න අංක 150. පිරිමි හිටගෙන කරනවා, ගෑනු අය ඉඳගෙන කරනවා, බල්ලො කකුල් තුනෙන් කරනවා. පිළිතුර අතට අත දීම. ප්‍රශ්න අංක 160. මේ දේ නොලැබුණොත් අත පාවිච්චි කරන්න වෙනවා. පිළිතුර කෝප්පය. ප්‍රශ්න අංක 170. කිසිදාක රණ්ඩු කරන්නැතුව සතුටින් සිටින ජෝඩුව කවුද? පිළිතුර සෙරෙප්පු ජෝඩුව. ප්‍රශ්න අංක 180. නංගිගෙ ඉස්සරහ තියෙන එළදෙනගෙ පිටිපස්සෙ තියෙන දේ මොකද්ද? පිළිතුර නයන්න. ප්‍රශ්න අංක 190. කැඩුනට පස්සේ තමයි මේක ගොඩක් වටින්නේ. පිළිතුර බිත්තරය. ප්‍රශ්න අංක 200. මාළුවා ලොකු වෙන සහ පියයුරු කුඩා වෙන හේතුව මොකද්ද? ඔබ මේකට උත්තරය දන්නවා නම් ලයික් කරන්න, කොමන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ කොටසෙන් අපි හම්බ වෙමු. ඔබට සුබ දවසක්.